ෆිල්ම්ෆයි මගේ මෝවරිවිය් චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව ඔන්න අදත් සාදරයෙන් පිළිගන්නවා. ඝාතන දාමයක් සිද්ධ කරන භයානක සීරියල් කිලර් කෙනෙක්ගේ ඝාතන රටාව හොයාගන්න එක මහාචාර්යවරයෙක් ඉදිරිපත් වෙනවා. ගණිතය සම්බන්ධ කරගෙන සිද්ධ කරගෙන යන මේ ඝාතන රැල්ලේ සුළමුල හොයාගන්න මේ මහාචාර්යතුමාට වගේම පොලිස් නිලධාරීන්ට පුළුවන් වෙයිද? බලන තත්පරයක් ගානේ ඔයාගේ කුතුහලය වැඩි කරන්න සමත් වෙන මයින්ඩ් ගේම් එකකින් මොලේට සම්මනල ගැටේ වට්ටවන සුපිරිම මූවි එකක් තමයි අද අපි බලන්න යන්නේ. මේ මූවි එකේ නම අද මේ කියලා කියන්නේ. ඉතින් කතා කළා හොඳටම ඇති. අපි යමු මේ සුපිරිම මූවි එකේ කතාව මොන වගේ එකක්ද කියලා බලන්න. මේ වගේ මූවි රිවිව් channel එක Filmfire. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. මූවි එක පටන් ගද්දිම අපිව 1987 කියන අවුරුද්දේ ග්‍රීසියට අරගෙන යනවා. අවුරුදු 10ක් වෙන පුංචි ගෑන් ළමයෙක්ගේ උපන්දින සාදයක් තමයි මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. පොලේ කට්ටියම එකතු වෙලා මේ බර්ත්ඩේ එක සමරන්න ලෑස්ති වෙනවා. මේ පුංචි ගෑන් ළමයා ගොඩක් ආදරය කරන මෙයාගේ සීයා මේ 10 වෙනි උපන්දිනේදී මේ ගෑන් ළමයාට පෙන්ඩන්ට් එකක් ලබා දෙනවා. ග්‍රීක දාර්ශනිකයෙක්ගේ මුහුණක් තමයි මේකේ තියෙන්නේ. මේ පෙන්ඩන්ට් එක ලබා දෙන සීයා මේ ගෑන් ළමයාට තවත් පෙන්ඩන්ට් එකක් ලබා දීලා කියන්නේ. ඔයා කවදා හරි වැඩිපුරම ආදරය කරන, මට වැඩිපුරම විශ්වාස වගේ හොඳම යාළුවට මේ පෙන්ඩන්ට් එක ලබා දෙන්න. මේ විදිහට කියන මේ සීයා කියන මේ කතාව මේ ගෑන් ළමගේ පුංචි ඔළුවේ ගොඩක් තදින් කාවදිනවා. ඊට පස්සේ මූවි එකේ කතාව 2007 කියන අවුරුද්දට shift වෙනවා. ඔන්න මේ වෙලාවේදී තවත් බර්ත්ඩේ පාටියක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ක්ලියෝ කියලා හඳුන්වන මේ කාන්තාවගේ බර්ත්ඩේ එක තමයි අද. මෙයාගේ බොයිෆ්‍රෙන්ඩ් වගේම මෙයාගේ හොඳම යාළුවයි එයාගේ බොයිෆ්‍රෙන්ඩ් වි තමයි මේ පුංචි බර්ත්ඩේ පාටියකට සම්බන්ධ වෙන්නේ. මූවි එක පටන් ගද්දී අර සීයා ලබා දීපු පෙන්ඩන්ට් එක මේ ගෑන් ළමගේ බෙල්ලේ තියෙනවත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. මේ ගෑන් ළමයාමද නැත්තම් වෙන කෙනෙක්ද කියලා අපි තාමත් හරියට දන්නේ නැහැ. අපි මූවි එකේ කතාව බලාගෙන යමු. ක්ලියෝගේ හොඳම යාළුවගේ නම තමයි ඩෙනායි කියලා කියන්නේ. එයාත් මේ බර්ත්ඩේ පාටියකට සම්බන්ධ වෙලා ඉන්නවා. ටික වෙලාවක් කොහොම මේ කට්ටිය ඩාන්ස් කර එක විහිළු කතා කිය ඉද්දි ක්ලියෝගේ බොයිෆ්‍රෙන්ඩ් කියනවා එයාත් එක්කලා පොඩ්ඩක් එළියට යන්න ඕනේ. එයාට විශේෂ තෑග්ගක් දෙන්න තියෙනවා කියලා. ඉතින් ක්ලියෝ වගේ මෙයාගේ බොයිෆ්‍රෙන්ඩ් මේ පබ් එකෙන් එළියට යනවා. ඊට පස්සේ බොයිෆ්‍රෙන්ඩ්ගේ බයික් එකට නැගලා මෙතන ටිකක් ඈත තැනකට යනවා. බොයිෆ්‍රෙන්ඩ් කවුරුත් නැති තැනක මෙයාගේ බයික් එක නතර කරනවා. ඊට පස්සේ මෙයා ක්ලියෝ දිහා බලාගෙන ක්ලියෝට මෙතනදී ප්‍රොපෝස් කරනවා. ක්ලියෝගේ බොයිෆ්‍රෙන්ඩ්ගේ නම තමයි මෙන්තෝස් කියලා කියන්නේ. මෙන්තෝස් මේ ඉල්ලන ඉල්ලීමත් එක්කලා ක්ලියෝ ගොඩක් හැඟීම් බර වෙනවා. ක්ලියෝගේ විශේෂම දවසක තවත් විශේෂම දෙයක් ඔන්න මෙයාට මේ විදිහට සිද්ධ වෙනවා. මේ දෙන්නම මේ කට්ටිය අනාගතය ගැන ගොඩක් බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. හැබැයි ඊගාව තත්පරේදී වේගෙන් ආපු වාහනයකට මේ දෙන්නම මෙතන ඇක්සිඩන්ට් වෙනවා. බොහොම ඛේදජනක සිද්ධියක් තමයි මේ විදිහට සිද්ධ වෙන්නේ. මෙතනින් මේ සීන් එකත් කට් වෙලා මූවි එකේ කතාව ආපහු සැරයක් 2015 කියන අවුරුද්දට shift වෙනවා. දැන් තමයි අපිට අපේ කතාවේ ප්‍රධාන චරිතය බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ පුද්ගලයාගේ නම තමයි ඩිමිට්‍රියන් කියලා කියන්නේ. ඩිමිට්‍රියන් කියලා කියන්නේ ක්‍රිමිනල් සයිකොලොජි ගැන උගන්වන මහාචාර්යවරයෙක්. මෙයාගේ දේශනේ අවසන් කරලා මෙයාත් ඔන්න ලෙක්චර් රූම් එකකින් ඉවත් වෙන්න හදද්දී මෙයා දකිනවා මේ කැම්පස් එකේ ඉන්න චාන්සලර් මෙතන පුටුවක් තියාගෙන ළමෙක් වගේ වාඩි වෙලා ඉන්න විදිහ. ඉතින් චාන්සලර් කියලා කියන්නේ ඩිමිට්‍රියන්ගේ හොඳම මිත්‍රයෙක්. මෙයා ගිහලා චාන්සලර් එක්කලා කතා කරනවා. ළමයි වගේම ඔක්කොම අපේ කාර්ය මණ්ඩලයේ කට්ටිය තමන්ගේ ගෙවල් වල යනවා මේ අලුත් අවුරුද්ද සමරන්න. වඩා සුබ අලුත් අවුරුද්දක්. චාන්සලර් මේ විදිහට ඩිමිට්‍රියන්ට කියනවා. ඩිමිට්‍රියන් හරිම අහිංසක විදිහට hina වෙලා මේ ප්‍රොෆෙසර්ටත් මගේ සුබ පැතීම මේ වෙලාවේදී පළ කරනවා. හැබැයි ප්‍රොෆෙසර්ගේ මූණේ තියෙන්නේ එච්චර හොඳ hinaවක් නන් නෙමෙයි. චාන්සලර් මේ වෙලාවේදී ප්‍රොෆෙසර්ට කියනවා තාත්තගේ අසනීපේ තාමත් අඩු නැද්ද කියලා. නැහැ. මං අලුත් අවුරුද්ද තාත්තත් එක්ක ගත කරන්න හිතාගත්තා. මට පවුලකට කියලා ඉතුරු වෙලා ඉන්නේ එයා විතරයි. මෙහෙම කියන ඩිමිට්‍රියන් නෝන්න මෙතනින් පිටත් වෙලා කෙලින්ම යන්නේ හොස්පිටල් එකට. අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඩිමිට්‍රියන්ගේ තාත්තා ගොඩක් අසාධ්‍ය තත්ත්වයේ හොස්පිටල් එකේ තියෙන ඇඳකට වෙලා ඉන්න විදිය. ඇත්තටම තාත්තා කෝමා තත්ත්වයක වගේ තමයි ඉන්නේ. එයාට කිසිම දැනීමක් නැහැ. ඩිමිට්‍රියන් විශ්වවිද්‍යාලේ උගන්වලා එයාට පුළුවන් වෙලාවට මේ විදිහට ඇවිල්ලා තාත්තව බලා ගන්නවා. හැමෝම අලුත් අවුරුද්ද මල් වෙඩි ගහලා තමන්ගේ පවුලේ කට්ටියත් එක්ක සමරද්දී ඩිමිට්‍රියන්ට තාත්තා ගැන කල්පනා කර මෙතෙන්ට වෙලා තාත්තත් එක්කම ගත කරන්න තමයි සිද්ධ වෙන්නේ. කොහමද ඔය දේ ඔය විදිහට සිද්ධ වෙද්දී මේ අලුත් අවුරුද්ද දවසේ රෑ අපිට බලා ගන්න පුළුවන් වෙනවා ක්‍රිස්ටීනියා කියලා හඳුන්වන කාන්තාවක් මේ ජීවත් වෙන බොහොම සුකෝපභෝගී මගේ ඇපාර්ට්මන්ට් එකට ගමන් කරන විදිය. අද ලිෆ්ට් එක නම් කැඩිලා. ඉතින් මෙයා ලිෆ්ට් එකේ යන්නේ නැතුව පඩිපෙළ යන්න තීරණය කරනවා. පඩිපෙළ තට්ටු දෙකක්
දෙකක් විතර යද්දී මගේ ඉස්සරහට එනවා හුඩ් එකක් දාගත්තේ අමුත්තෙක්. හිතාගන්න බැරි වේගයකින් තියුණු ආයුධයකින් එකපාරටම ක්‍රිස්ටිනාට අනින මේ ඝාතකයා ක්‍රිස්ටිනාව පඩිපෙලෙන් පල්ලෙහාට තල්ලු කරනවා. මේ පඩිපෙල සම්පූර්ණයෙන්ම ලී වලින් තමයි හදලා තියෙන්නේ. ඔළුව වැදිලා බෙල්ල කැඩෙන ක්‍රිස්ටිනා මෙතනම මිය යනවා. හුඩ් එකක් දාගත්තේ පුද්ගලයා ලිෆ්ට් එක කැඩිලා කියලා ගහලා තිබ්බ දැන්වීමත් අරගෙන මෙතනින් පිටත් වෙලා යනවා. ක්‍රිස්ටිනාව පඩිපෙලේ ගෙන්න ගත්ත එක මිනිහගේ ප්ලෑන් එකක් වගේ තමයි පේන්නේ. තාත්තා ගාව රැය පහන් කරපු ඩිමිට්‍රියන් පහවදා උදේම ආපහු කැම්පස් එකට යනවා. මෙයා යද්දී නිවුස් අහන ගමන් තමයි යන්නේ. මෙයාට අහගන්න පුළුවන් වෙනවා මේ ප්‍රදේශයේ මහේස්ත්‍රාත්වරිය විදියට කටයුතු කරපු ක්‍රිස්ටිනා කියලා හඳුන්වන කාන්තාවව එයාගේ ඇපාර්ට්මන්ට් එකේදී හදිස්සියම ඝාතනය කරලා තියෙනවා කියන කතාව. ඊරෑ මේ සිද්ධිය අපිට බලා ගන්නම පුළුවන් වුණා. සාමාන්‍යයෙන් මේ වගේ වැදගත් විශේෂ පුද්ගලයෙක් මේ වගේ ස්ථානික මිය යන එක මේ නගරයේ ඉන්න මිනිස්සුන්ට ටිකක් විතර අස්වාභාවික දෙයක්. කවුරුත්ම හිතන්නේ නෑ මේක දාම ඝාතකයෙක් කරන මෙයාගේ පළවෙනි ඝාතනය කියලා. එදා රැ වුණාට පස්සේ පාපාස් කියලා හඳුන්වන මේ ප්‍රදේශයේ ජීවත් වෙන තවත් වෛද්‍යවරයෙක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. පාපාස් මෙයාගේ වාර්තා වගේ පරීක්ෂා කරන ගමන් ඉද්දි මෙයාගේ ඇපාර්ට්මන්ට් එකේ එළියේ මෙයාට සද්දයක් ඇහෙනවා. මෙයා හිමීට එළියට ගිහිල්ලා දෙපැත්ත පොඩ්ඩක් බලනවා. කිසිම කෙනෙක් පේන්නේ නැහැ. පාපා මෙයාගේ පුඩුවට ආවට පස්සේ මෙයාගේ පිටිපස්සේ හැංගිලා හිටපු අර කලින් ඝාතනය සිද්ධ කරපු ඝාතකයාම මෙයාගේ අතට මුලින්ම පිහියකින් ඇනලා වේදනාවෙන් මෙයා කෑ ගහද්දි කට අල්ලගෙන මෙයාගේ උගුර කපලා දානවා. අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ඝාතනය සිද්ධ කරන ඝාතකයා මෙතන තියෙන නෝට්බුක් එකක ජනවාරි 4 කියන දවස හරි විදිහට ප්‍රදර්ශනය කරන විදිය. ඉතින් මේ ඝාතනය සිද්ධ වෙන්නේ මෙන්න මේ කියන දවසේදී. පහවදා උදේ එලාම් එකටත් කලින් අපේ ඩිමිට්‍රියන් අවදි වෙන්න මෙයාට එන කෝල් එකක් ඉඳලා. මෙයාට කතා කරන්නේ චාන්සලර්. චාන්සලර් මේ වෙලාවේදී ඩිමිට්‍රියන්ට කතා කරලා කියන්නේ මගේ හොඳම මිත්‍රයෙක් තමයි ડોක්ටර් පාපාස් කියලා කියන්නේ. එයා වෛද්‍යවරයෙක්ම නෙමෙයි. එයා කැම්පස් එකටත් ගොඩක් උදව් කරපු අතිදක්ෂ වෛද්‍ය විද්‍යා පිළිමත මහාචාර්යවරයෙක්. එයා හදිස්සියෙම ඊරෑ ඝාතනය කරලා තියෙනවා. ගොඩක් කට්ටිය සැක කරන්නේ මේ ඝාතනය සිද්ධ කරලා තියෙන්නේ කලින් අර මහේස්ත්‍රාත්වරියව ඝාතනය කරපු ඝාතකයම තමයි කියලා. ඩිමිට්‍රියන් මන් දන්නවා අපරාධ විද්‍යාව ගැන ඔයා තරම් මේ නගරේ කිසිම කෙනෙක් දන්නේ නැහැ. පොලිසියට ගිහිල්ලා උදව් කරන්න. මම මේක වගේම පෞද්ගලිකවම කරන ඉල්ලීම. මේ විදිහට චාන්සලර් කියන වචනය අහක දාන්න බැරි හින්දා මේ ඝාතනය සිද්ධ වෙච්ච අපරාධ ස්ථානයට අපේ ඩිමිට්‍රියන් ඊට පස්සේ ගමන් කරනවා. අපරාධ විද්‍යාව සම්බන්ධ මහාචාර්යවරයෙක් හින්දා ඩිමිට්‍රියන්ට වැඩි කලබල කරන්නේ නැතුව මේ ස්ථානයට ඇතුල් වෙන්න පුළුවන් වෙනවා. මොන වුණත් ඝාතනය සිද්ධ කරලා තියෙන ගොඩක් භයානක විදිහට. උගුරු දණ්ඩ විතරක් නෙමෙයි. ඝාතනය සිද්ධ කරාට පස්සේ මේ ડોක්ටර් පාපාස් කියන පුද්ගලයාගේ ඇඟිලි පහත් අතෙන් වෙන් කරන්න මේ ඝාතකයා කටයුතු කරලා තියෙනවා. මෙතනදී ඇපාස්ටලෝස් කියලා හඳුන්වන මේ පරීක්ෂණය බාරව කටයුතු කරන ප්‍රධාන පොලිස් නිලධාරියාවත් අපේ ඩිමිට්‍රියන්ට මුණ ගැහෙනවා. මහාචාර්යතුමාවා මෙතෙන්ට ආපු එක හොඳයි. මෙතන ටිකක් විතර අමුතු දේවල් ටිකක් තියෙනවා. බලන්න අර පාපිස්සේ ලියලා තියෙන දේවල්. පරිගැනීම තාවත් ඉවර නැහැ. මේ පරිගැනීම අපි දිගටම සිද්ධ කරනවා. මේ විදිහේ නිසඳසක් මේ පාපිස් එක ලියලා තියෙන විදිය ඩිමිට්‍රියන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ පුද්ගලයාගේ ඇඟිලි පහත් ඝාතනය කරාට පස්සේ කපලා දාලා තියෙනවා. තවත් විශේෂ දෙයක් තමයි මේ මිය ගියපු ડોක්ටර්ගේ සාක්කුවේ තිබිලා ලේ ගෑවුනේ නැති යුරෝ 220ක මුදල් නෝට්ටු කිහිපයක් පොලිසියට හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මොකක් හරි රටාවකට මේ ඝාතනයන් සිද්ධ වෙනවා කියලා තමයි දැනට පොලිසිය උපකල්පනය කරන්නේ. ඩිමිට්‍රියන් එදා ගෙදර ගිහිල්ලා රෑ වෙනකන්ම මේ ડોක්ටර් පාපාස් ගැන එක එක දේවල් හොයන්න පටන් ගන්නවා. මෙයාගේ මොන හරි පෙර වැරදි තියෙනවද? නීති විරෝධී මොන හරි මෙයා කරලා තියෙනවද? මේ වගේ කිසිම වාර්තාවක් අපේ ප්‍රොෆෙසර්ට නම් හොයාගන්න පුළුවන් වෙන්නේ නැහැ. පහවදා උදේ වුණාට පස්සේ මෙයා ආපහු පොලිස් පරීක්ෂකතුමාව හම්බ වෙන්න පොලිස් කාර්යාලයට යනවා. දෙන්නටම තාමත් කිසිම රටාවක් හොයාගන්න පුළුවන් වෙලා නැහැ. මෙයාලට යන්න තියෙන හොඳම තුරුම්පුව තමයි මේ ඝාතකයා මුදල් පසුම්බිය දාලා තිබ්බ අර යුරෝ 220ක මුදල. මේක මොකක් හරි සංකේතාත්මක දෙයක් කියලා දෙන්නම විශ්වාස කරනවා. ඉතිරි දවස් ටික නම් ඩිමිට්‍රියන්ට වගේම පොලිස් පරීක්ෂකතුමාටත් එච්චර ලේසි දවස් වෙන්නේ නැහැ. ඩිමිට්‍රියන් මේ අපරාධය ගැන හොයනවා. ඒ වගේම මෙයා යුනිවර්සිටි එකේ උගන්වනවා. තාත්තගේ තියෙන වැඩ කටයුතුත් මෙයාම තමයි බලා කියා ගන්න. ඉතින් ගොඩක් කාර්යබහුල දවස් කීපයක් තමයි මෙයාට ගත වෙන්නේ. පොලිස් පරීක්ෂකතුමාත් නිකන් ඉන්නේ නැහැ. සැක කරන්න පුළුවන් හැම පුද්ගලයෙක්වම පොලිසියට අල්ලගෙන ඇවිල්ලා ප්‍රශ්න කිරීම කරනවා. ඒත් මේ කට්ටියට දවස් කිහිපයක් යනකම් කිසිම හොඩුවාවක් හොයාගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම අපරාධකාරයාගේ කිසිම චර්යා රටාවක් මෙයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි අර පල්ලෙහා තිබ්බේ පාපිස්සේ ලියලා තිබ්බේ පයිතකරස් කියන විද්‍යාඥයා පාවිච්චි කරපු කෝඩ් එකක් කියන එක නම් අපේ ඩිමිට්‍රියන්ට හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ කෝඩ් එකක් මේ වගේ දෙනක පාවිච්චි කරනවා කියලා කියන්නේ අනික මේ වගේ කෝඩ් එකක් දැනගෙන ඉන්නවා කියලා කියන්නේ මේ පුද්ගලයාට අධ්‍යාපනය අතින් නම් ලොකු දැනුමක් තියෙන පුද්ගලෙක් වෙන්න ඕන කියලාත් මේ දෙන්නම විශ්වාස කරනවා. දවස් කිහිපයකට පස්සේ එක හොටෙල් කාමරයක් පිරිසිදු කරන්න ඒ හොටෙල් රූම් එකට යන ගෘහසේවිකාවක් දකින්නේ කාමරේ හිටපු පුද්ගලව මරලා දාලා තියෙන විදිය වගේම ලේ වලින් අර විදියම සංකේත බිත්තිය පුරා ඇඳලා තියෙන විදිය. අපරාධයේ උණුසුම අඩු වෙමින් තිබ්බේ නගරය නැවතත් අපරාධයෙන්ම උණුසුම් වෙන්න පටන් ගන්නවා. මිනිස්සු අතරේ මේ ආරංචිය වේගයෙන් පැතිරෙනවා. පොලිසිය ඉක්මනින්ම මෙතෙන්ට එනවා. පොලිස් පරීක්ෂකතුමා කෙලින්ම ඩිමිට්‍රියන්ට කතා කරනවා. මේ කට්ටිය මෙතෙන්ට ආවට පස්සේ මිය ගිහිල්ලා ඉන්නේ ඩිමොස්තනීස් කියලා හඳුන්වන පුද්ගලයෙක් කියලා මෙයාලට හොයාගන්න පුළුවන් වෙනවා. එයා නීතිඥයෙක්. මෙතනදී මේ පුද්ගලයාගේ දිව හරිම සූක්ෂම විදිහට පුද්ගලයා මරලා දාන්න කලින් ශරීරයෙන්
ශරීරයෙන් ඉවත් කරලා තියෙනවා. මේ දිව කපල අයින් කරලා දාලා තියෙන විදිය දැක්කට පස්සේ අනිවාර්යෙන්ම මේ දේ කරපු පුද්ගලයාට වෛද්‍ය විද්‍යාව ගැන හොඳ දැනුමක් වගේම ශල්‍ය කර්මයක් කරන විදිය පිළිබඳ ලොකු පළපුරුද්දක් තියෙන්න ඕන කියලා මෙයා සැක කරනවා. මොකද දිවක සැත්කමක් කරනවා කියන එක උනත් ලේසි වෙන්නේ නැහැ. ඊටම සූක්ෂම විදියට තමයි දිව මෙතනදී කපලා ඉවත් කරලා තියෙන්නේ. පයිතගරස් කෝඩ් ලියලා තියෙන හින්දා මේකත් කලින් ඝාතකයෙකුගේ වැඩක් කියලා මෙයාලට තේරුම් යනවා. මෙයාලා තවත් දේවල් ගලපන්න හදද්දි මෙයාලට දැක ගන්න පුළුවන් වෙනවා. මේ ඝාතනය සිද්ධ වෙලා තියෙන්නේ 220 කියන රූම් නම්බර් එකේ කියලා. ඉතින් ඔන්න මේ ඝාතන රැල්ලේ තවත් සංකේතාත්මක හෝඩුවාවක් විදියට 220ක් දිගටම කන්ටිනියු වෙනවා කියන එක මේ දෙන්නට තේරුම් යනවා. තාමත් අපරාධකාරයව හොයාගත්තේ නැද්ද? තව ඝාතන කීයක් සිද්ධ කරනකන් ඔය කට්ටිය බලන් ඉන්නවද? මෙන්න මේ විදිහේ ලොකු ප්‍රෙෂර් එකකුත් ඔන්න දැන් පොලිසියට එල්ල වෙන්න පටන් ගන්නවා. ඩිමිට්‍රියන්ටත් මොනවා කරන්නද කියලා හිතා ගන්න බෑ. කොහොම හරි පොලිස් පරීක්ෂකතුමා ඊගාවට කතා කරන්නේ මෙයා දන්න කියන තවත් පොලිස් පරීක්ෂකවරයෙක්ට අපරාධය ගැන උදව්වක් කරගන්න. හැබැයි ගොඩක් අවාසනාවන්ත විදිහට එයා අද උදේ සියදිවි විනාශාගෙන තියෙනවා කියන ප්‍රවෘත්තියක් තමයි මෙයාට දුරකථනයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තට මේ මිනිස්සයා සියදිවි විනාශා ගන්න තරම් ප්‍රශ්න ගොඩක හිටියෙත් නෑ. කොහොම හරි මේක ගැනත් ඉන්වෙස්ටිගේට් කරගෙන යද්දි මෙයාලට හොයාගන්න පුළුවන් වෙනවා මේ පුද්ගලයාවත් මරලා දාලා තියෙන්නේ වෙන කවුරුත් නෙමෙයි. මේ ග්‍රීක් කකුරු පාවිච්චි කරලා මිනී මරණ ඝාතකයා කියලා. මොකද තවත් පයිතගරස් කෝඩ් එකක් මෙතන මෙයා ලියලා තියලා ගිහින් තියෙනවා. ඒකෙන් කියවෙන්නේ හැමෝම මරණයට කැප කරලා තියෙන්නේ කියලා. මෙතන පයිතගරස් කෝඩ් එකක් තිබ්බට අපිට අනිත් සයින් එක හොයාගන්න බැරි වුණා නේද? පොලිස් පරීක්ෂකතුමා මේ විදිහට ඩිමිට්‍රියන්ගෙන් අහනවා. ඩිමිට්‍රියන් මේ වෙලාවේදී පරීක්ෂකතුමාට මේ මිය ගියපු පුද්ගලයාගේ අතේ තියෙන ඔරලෝසුව පෙන්නනවා. මිය ගියපු පුද්ගලයා මිය ගිහින් තින්නේ උදේ උනාට ඔරලෝසුවේ කට්ට 2:20 කියන වෙලාවේදී නතර වෙලා තියෙනවා. ඉතින් ඝාතකයා හිතාමතාම ඒ වෙලාවේදී ඔරලෝසුවේ කට්ට නතර කරලා තියෙනවා. මේකෙන් කියවෙනවා ඝාතකයා දිගටම පොලිසියවත් මේ පරීක්ෂකතුමාවත් සතභාගට ගණන් ගන්නේ නැතුව එයාගේ සෙල්ලම කරගෙන යනවයි කියන එක. මේ අතරේ ඩිමිට්‍රියන්ට හොස්පිටල් එකෙන් කෝල් එකක් එනවා. හොස්පිටල් එකේ ඉන්න වෛද්‍යවරයෙක් මෙතනදී ඩිමිට්‍රියන්ට පැහැදිලි කරන්නේ තාත්තගේ තත්ත්වය ගොඩක් අසාධ්‍යයි. එයා මීට වඩා හොඳ තත්ත්වයකට එන්නේ නැහැ. මේ විදිහට එක පුද්ගලයෙක් වෙනුවෙන් රෝහලේ තියෙන පහසුකම් ලබා දෙන්න පුළුවන්කමකුත් නැහැ. ඉතින් මේක හන්ද තාත්තගේ මේ මැෂින්ස් ගලවන්න මෙයාලා ලෑස්ති වෙනවා කියලා තමයි අර ඩිමිට්‍රියන්ට කියන්නේ. ඒ ඩිමිට්‍රියන්ට ඉන්නේ මෙච්චරයි. ඩිමිට්‍රියන් මේකට මෙතනදී කැමති වෙන්නේ නැහැ. කොච්චර ගාණක් ගියත් ඒ ගාණ යා ගෙවන්න පොරොන්දු වෙනවා කියලා මෙයා වෛද්‍යවරයාට පොරොන්දු වෙනවා. ඒ වගේම තාත්තව තවත් මේ විදිහට තියන්න කියලා තමයි එයා වෛද්‍යවරයාට කියන්නේ. මෙතන සල්ලි පිළිබඳ ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ. හොස්පිටල් එකේ තියෙන පහසුකම් පිළිබඳ ප්‍රශ්නයක්. මොන වුණත් මහත්මයා අපිට වැඩි කාලයක් නම් ඔයාගේ තාත්තව මේ විදිහට තියාගන්න බැහැ කියලා තමයි වෛද්‍යවරයා අන්තිමට ඩිමිට්‍රියන්ට කියන්නේ. ඒත් තවත් දවස් කිහිපයක් මේ කාලේ දික් කරගන්න ඩිමිට්‍රියන්ට පුළුවන් වෙනවා. අපරාධය විසඳන අතරතුර ඩිමිට්‍රියන් මේ විදිහට තමන්ගේ පවුල තමන්ගේ වෘත්තියත් එක්කලා ලොකු මානසික සටනක නියැලෙන විදිහත් අපිට මේ මූවි එකෙන් ලස්සනට පෙන්වලා දෙනවා. කොහොමද ඔය විදිහට පරීක්ෂණයේ කටයුතු දිගටම කරගෙන යනවා. දැන් මෙයාලට තවත් ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මුලින්ම මිය ගියපු ක්‍රිස්ටිනා කියන මහේස්ත්‍රාත්වරියත් මේ ඝාතන රැල්ලට සම්බන්ධයිද කියන එක. ඉතින් මෙයා මිය ගියපු ඇපාර්ට්මන්ට් එකේ පළවෙනි ෆ්ලෝර් එකට මෙයාලා ගමන් කරනවා. මෙයාලා දා ලිෆ්ට් එකේ තමයි ගමන් කරන්නේ. ලිෆ්ට් එකේ යද්දි මෙයාලා දකිනවා ඒ ලිෆ්ට් එකේ 220 කියන නම්බර් එක රවුන්ඩ් කරලා තියෙන විදිහ වගේම මේ තට්ටුවේ තවත් ග්‍රීක පාටයක් දීලා තියෙන විදිහ. ඉතින් මෙයාලා කන්ෆර්ම් කරගන්නවා ක්‍රිස්ටිනාගේ මරණයත් මේ ඝාතකයා විසින්ම සිද්ධ කරපු තවත් ඝාතනයක් කියලා. පහවදා උදේ වුණාට පස්සේ චාන්සලර් එක්කලා මේ සිද්ධ වෙන අපරාධ රැල්ල ගැන කතා කරන ඩිමිට්‍රියන්ව බලා ගන්න පුළුවන් වෙනවා. මෙයා කියනවා මේ කෝඩ් නම් මෙයාට විසඳ ගන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම 220 කියන අංකයත් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. මේකෙන් මොකක් හරි මේකට සම්බන්ධ වෙන මැත්ස් පාර්ට් එකක් ඇති කියලා මෙයා විශ්වාස කරනවා කියලා චාන්සලර්ට කියනවා. චාන්සලර්ට මේ වෙලාවේදී මතක් වෙනවා පහවදාට ඒ කට්ටිය ඉන්න මේ යුනිවර්සිටි එකට ගණිතය සම්බන්ධ ලෙක්චර් එකක් කරන්න වෙනත් යුනිවර්සිටි එකකින් මහාචාර්යවරයෙක් එනවා කියන කතාව. ඉතින් චාන්සලර් මේ මහාචාර්යවරයාව හොඳට දන්නවා. එතන මේ පුරාණ ග්‍රීක දර්ශනය හා ගණිතය සම්බන්ධයෙන් ලොකු දැනුමක් තියෙනවා. ඔයා ගිහිල්ලා මේක සම්බන්ධයෙන් මෙයාගෙන් උදව්වක් අරගන්න. මගේ නම කිව්වට පස්සේ අනිවාර්යෙන්ම උදව් කරයි කියලා. මම ඩිමිට්‍රියන්ට කියනවා. පහවදා මේ මහාචාර්යවරයාගේ ලෙක්චර් එක ඉවර වුණාට පස්සේ ඩිමිට්‍රියන් ගිහිල්ලා මගේ ප්‍රශ්න මේ මහාචාර්යතුමාට කියන්න පටන් ගන්නවා. ඩිමිට්‍රියන් කියන කතාව මේ මහාචාර්යවරයා හොඳට අහගෙන ඉන්නවා. ඊට පස්සේ මහාචාර්යවරයා ටිකක් පුදුම කතාවක් කියනවා. ග්‍රීක දර්ශනයට අනුව මේ කට්ටිය විශ්වාස කරනවා මේ ගණිතයේ සමහර ඉලක්කම් වලට සමාන වෙනවා කියලා. ඒ කියන්නේ ගොඩක් රටාවන් වල මේ ඉලක්කම් එකම විදිහට හැසිරෙනවා. අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒකට හොඳම උදාහරණයක් විදිහට මම ශිෂ්‍යයින්ට මේක පැහැදිලි කරන්න පාවිච්චි කරන්නේ 220යි 284යි කියන ඉලක්කම් දෙක. මේ බලන්න මේ රටාව දිහා. මේ ඉලක්කම් ටික එකතු කරාට පස්සේ මට 220 කියන ඉලක්කම ගන්න පුළුවන්. ඒ රටාවටම සමාන්තරව ගමන් කරන මේ රටාව බලන්න. ඒකෙන් මට 284 අරගන්න පුළුවන්. මෙතන රටා දෙකක් සමාන්තරව ගමන් කරන සිද්ධියක් තමයි සිද්ධ වෙන්නේ. මම එක රටාවක් හොයාගත්තට වැඩක් නැහැ. මට අනිත් රටාව හොයාගන්න බැරි නම්. මෙන්න මේ කියන කතාවත් එක්කලා ඩිමිට්‍රියන්ට තේරුම් යනවා. මෙතන එක රටාවක් නෙමෙයි රටා දෙකක් පවතිනවා කියලා. මේ අතරේ පොලිස් පරීක්ෂකතුමා ඉන්නේ. එයා යනවා බෙල්ල වැල දාගෙන මිය ගියපු මෙයාගේ මිත්‍රයාගේ ගෙදරට. එයාගේ තාත්තව හම්බ වෙන්න. තාත්තා නම් තාමත් එයාගේ පුතා සීදී විනාශාගත් එක සම්බන්ධයෙන් ලොකු ෂොක් එකක තමයි ඉන්නේ. එයා නරක කෙනෙක් නෙමෙයි. මේ හැමදේම සිද්ධ වෙන්න පටන් ගත්තේ අන්නර ඇක්සිඩන්ට් එක හින්දා.
හින්දා මොන ඇක්සිඩන්ට් එකද කවදාවත් මට එයා ඒ වගේ කතාවක් කියරනේ පරීක්ෂකතුමා තාත්තගෙන් අහනවා ඔව් ඒක එයා කිව්වේ නැහැ එයා රජයේ ඉහළ නිලධාරියෙක් එයාට පුළුවන්කම තිබ්බ එයාගේ යාළුවොත් එක්ක එකතු වෙලා ඒක බොහොම ලේසියෙන් යට ගහන්න ඒත් එදායින් පස්සේ එයාගේ හෘද සාක්ෂියකට එයාට සමාව දුන්නේ නැහැ එයා හැමදාම ඒකට ડિප්‍රෙස් වෙලා තමයි හිටියේ තාත්තා කියන මේ කතාව පරීක්ෂකතුමා අහගෙන ඉන්න අතරතුර අපිට අනිත් පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා ඩිමෙට්‍රියන් මේ අපරාධ සිද්ධ වෙන රටාවට සමාන්තර අනිත් රටාව හොයන්න උත්සාහ ගන්න විදිය ඩිමෙට්‍රියන්ටත් ඔන්න දැන් ටිකෙන් ටික මේ අපරාධ සිද්ධ වෙන රටාවේ සලකුණු මතුවෙන්න පටන් අරගෙනයි තියෙන්නේ ඒ වගේම ගොඩක් වැදගත් තොරතුරු එකතු කරගත්තේ පරීක්ෂකතුමන් මේ වෙලාවේදී ඩිමෙට්‍රියන්ව හම්බ වෙන්න එනවා මම අපරාධකාරයව හොයාගත්තා පරීක්ෂකතුමා මෙතනදී ඩිමෙට්‍රියන්ට කියනවා ඩිමෙට්‍රියන්ට අදාහ ගන්නත් බෑ පරීක්ෂකතුමා ඊට පස්සේ මෙයාට මෙයාගේ යාළුවගේ තාත්තගෙන් අහගන්න පුළුවන් වෙච්ච කතාව වගේම ඊට පස්සේ මෙයාට හොයාගන්න පුළුවන් වෙච්ච හැමදේම මම ඩිමෙට්‍රියන්ට පැහැදිලි කරන්න පටන් ගන්නවා මූවි එක පටන් ගද්දිම අපිට 2007 දී මෙන්තෝස් වගේම ලෙොන් කියලා හඳුන්වන මෙයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් වගේම මෙයා බයික් එකේ ඉද්දි මේ දෙන්නව වාහනයක් ඇවිල්ලා ඇක්සිඩන්ට් කරගෙන ගියා මං හිතනවාට මතක ඇති මේ වාහනේ පදවල තියෙන්නේ වෙන කවුරුත් නෙමෙයි ඒ තමයි අපේ පොලිස් පරීක්ෂකතුමාගේ සීදි විනාශාගෙන මිය ගියපු යාගේ යාළුවා එයා වගේම අර හොටෙල් කාමරේ මිය ගියපු දිව කපලා දාපු පුද්ගලයාත් මේ වාහනේ පදවල තියෙනවා මේ දෙන්න බීමතින් තමයි ඉඳලා තියෙන්නේ ඉතින් මෙයාලගේ වැරද්දෙන් තමයි මේ ඇක්සිඩන්ට් එක සිද්ධ වෙලා තියෙන්නේ ඒත් මෙයාලගේ බලය පාවිච්චි කරලා වෛද්‍යවරයාව මේ කට්ටියක පැත්තට නම්මගෙන තියෙනවා ඒ වෛද්‍යවරයා තමයි දැන් අර ડોක්ටර් පපාස් බවට පත් වෙලා මේ ඝාතන රැල්ලේ දෙවණියට මිය ගියව පුද්ගලයා මේ නඩු තීන්දුව කරලා බයික් එකේ හිටපු මෙන්තෝස්ට වැරද්ද පැටවෙන විදිහට නඩු තීන්දුව සකස් කරලා තියෙන්නේ මහේස්ත්‍රාත්වරිය තමයි මේ කතාවේ මුලින්ම මිය ගියේ ඉතින් අනිවාර්යෙන්ම මේ ඝාතන රැල්ල සිද්ධ කරන්නේ අර මෙන්තෝස් කියන පුද්ගලයා කියන එක පොලිස් පරීක්ෂකතුමා මෙතනදී කියනවා ඒකට සිද්ධ වෙලා තියෙන ලොකු අසාධාරණයක් ඒ වගේම යාගේ ආදරණීය යා විවාහ වෙන්න හිටපු කාන්තාව මේ සිද්ධියෙන් මිය ගිහිල්ලා තියෙනවා මේ පළි අරගන්න මෙන්තෝස් අනිවාර්යෙන්ම මේක කරන්න ඇති මම මෙන්තෝස් වල්ල ගන්න දැනටමත් පොලිස් කණ්ඩායමක් පිටත් කරලා තියෙන්නේ කියලා මේ පරීක්ෂකතුමා මෙතනදී ඩිමෙට්‍රියන්ට පැහැදිලි කරනවා ඒත් අපිට එයාව අල්ලගන්න සාක්ෂි නෑ නේද අනික ඇක්සිඩන්ට් එකෙන් පස්සේ යාගේ තත්ත්වය කොහොමද කියලා අපි දන්නෙත් නෑ ඔයා හිතනෝද එයා අනිවාර්යෙන්ම ඝාතන සිද්ධ කරයි කියලා ඝාතන සිද්ධ කරන්න එයාට තමයි හොඳටම හේතුවක් තියෙන්නේ මොන වුණත් මේ පරීක්ෂණය තවත් ඉස්සරහට මම කරගෙන යනවා ඔයාගෙන් හම්බ වෙච්ච සහායට ගොඩක් ස්තුතියි කියලා පරීක්ෂකතුමා මෙතනින් පිටත් වෙලා යනවා පරීක්ෂකතුමා මෙතනින් යන්න කලින් ඩිමෙට්‍රියන් මෙතනදී පරීක්ෂකතුමාගේ මෙන්තෝස් ජීවත් වෙන ගෙදර ලිපිනේ ඉල්ල ගන්නවා එයාට මෙන්තෝස් එක කතා කරන්න ඕන කියලා මෙච්චර ලොකු සැලැස්මක් මෙච්චර භයානක විදිහට සිද්ධ කළේ කොහොමද කියලා එයාට මේ බුද්ධිමතත් එක්ක කතා කරන්න ඕන කියලා තමයි ඩිමෙට්‍රියන් මෙතනදී කියන්නේ ඊට පස්සේ මෙයා යනවා මෙන්තෝස් ඉන්න ගෙදරට මෙන්තෝස්ව හම්බ වෙනවා ඇක්සිඩන්ට් එකෙන් පස්සේ මෙන්තෝස්ගේ තත්ත්වය නම් සෑහෙන්න ජරා තත්ත්වයකට පත් වෙලා තියෙන විදියක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ මිනිස්යාගේ මොන සම්පූර්ණයෙන්ම විකෘති වෙලා ඒ විතරක් නෙමෙයි එයාට රෝද පුටුවෙන් නැගිටින්නවත් පුළුවන්කමක් නැහැ ඉතින් මේ වගේ කෙනෙක් කොහොමද මිනිමරුවක් සිද්ධ කරන්නේ ඒත් මිනිමරුවා කවුද කියලා මෙන්තෝස්ගෙන් ඩිමෙට්‍රියන් අහද්දි මෙන්තෝස් කෙලින් මේ වැරද්ද පිළිගන්නවා එයා ඊට පස්සේ ඩිමෙට්‍රියන්ට කියන්නේ මම මිනිමරුවා කියලා පිළිගන්නේ බොහොම කැමැත්තෙන් එතකොට මට මේ වැරදි ඔක්කොම බාරගෙන හිරේ යන්න පුළුවන් එතකොට ඇත්ත මිනිමරුවා එයා නිදැල්ලේ ඉන්නවා ඒ මිනිස්සයාව මට හම්බ වුණොත් එහෙම මං එයාට මල් තියලා වඳිනවා මොකද මට කරගන්න බැරි වෙච්ච මට කරගන්න ඕන හැමදේම එයා කළා එයාට මට කරන්න පුළුවන් හොඳම උපකාරය තමයි ඒක මෙන්තෝස් මේ විදිහේ කතාවක් තමයි ඩිමෙට්‍රියන්ට කියන්නේ ඩිමෙට්‍රියන් ඔළුවේ ලොකු ප්‍රශ්න ගොඩක් තියාගෙන මේ ගෙදරින් එළියට යනවා මොකද දැන් ඩිමෙට්‍රියන්ට ඕන කරලා තියෙන්නේ ඇත්ත මිනිමරුවා කවුද කියලා දැනගන්න ඩිමෙට්‍රියන් ගෙදරින් එළියට යනවත් එක්කම පොලිසිය මෙතෙන්ට එනවා පොලිසිය ඊට පස්සේ මෙන්තෝස්ව අල්ලගන්න විදිහක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ දැන් ඩිමෙට්‍රියන් මෙයාගේ හිතෙන් ලොකු සටනක් කරනවා මේ අපරාධය එහෙම නැත්නම් මේ ගැටලුව කොහොම හරි විසඳන්න ඩිමෙට්‍රියන් ගිහිල්ලා මේ ගණිත සංකල්පය ආපහු නිර්මාණය කරලා මේක විසඳන්න උත්සාහ කරනවා අන්තිමට මෙයාට මේක විසඳ ගන්න පුළුවන් වෙනවා ඒ වගේම ඊගාව ඝාතනය වෙන දවස මෙයාට ප්‍රෙඩිට් කරන්න පුළුවන් වෙනවා මෙයා පොලිසියට මේක ගැන කියන්න උත්සාහ කරත් පොලිසිය මේ වෙද්දිත් මෙන්තෝස් තමයි ඝාතකයා කියලා විශ්වාස කරලා එයාව අත්අඩංගුවට අරගෙනයි තියෙන්නේ ඉතින් ඝාතනය අවසන් වුණා කියලා තමයි මෙයාලා ප්‍රසිද්ධ කරන්නේ ඒත් හරියටම මාර්තු 12 වෙනිදා ඊගාව ඝාතනයක් සිද්ධ වෙනවා මේක තමයි සිද්ධ වෙන්න ඕනේ අන්තිම ඝාතනය කියලා රටාව තේරුම් ගත්ත ඩිමෙට්‍රියන් හොඳටම දන්නවා 220 වගේම 284 මෙතනදී එකට ටැලි වෙනවා ඝාතන 5යි සිද්ධ වෙන්නේ අන්තිම ඝාතනයක් සිද්ධ වුණා ඒත් හරියටම රටාවේ ඊගාවට ඝාතනය වෙන්නේ කවුද කියලා හොයාගන්න පුළුවන් වුණා නම් මේ මිනිස්යාගේ ජීවිතේ බේරගන්න තිබ්බා කියලා ඩිමෙට්‍රියන් දුක් වෙනවා පොලිසිය ආපහු හොඳටම කලබල වෙලා ඩිමෙට්‍රියන්ගෙන් උදව් ඉල්ලනවා අපරාධකාරයව අල්ලගන්න ඒ ඩිමෙට්‍රියන් කියන්නේ අපරාධකාරයව නම් අල්ලගන්න විදියක් එයා දන්නේ නැහැ ඒත් මෙතනින් එහාට ඝාතන සිද්ධ වෙන්නේ නැහැ කියලා එයාට හොඳටම විශ්වාසයි කියලා මොකද රටාව මෙතනින් අවසන් වෙනවා හැබැයි ඩිමෙට්‍රියන් කියලා කියන්නේ ප්‍රොෆෙසර් කෙනෙක් ඒ වගේම එයා ගණන් වලට ගොඩක් ආස කෙනෙක් ඔයත් සාමාන්‍යයෙන් ගණන් වලට ආස කෙනෙක් නම් ඔයා දන්නවා අර ගැටලුවක් හම්බ වුණාට පස්සේ ඔයාට ඒක විසඳනකම් නිින්ද යන්නේ නැති සීන් එකක් තියෙනවා ඉතින් ඩිමෙට්‍රියන්ටත් මේ ගැටලුව විසඳ ගන්න ඕන වෙනවා මෙයාට මේකේ උත්තරේ හොයා ගන්න ඕන වෙනවා ඩිමෙට්‍රියන් යනවා මේ මූවි එකේ මෙන්තෝස්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එයාගේ සිරුර මිහිදන් කරලා තියෙන අර සෝහන ගාවට එතෙන්ට ගිහිල්ලා මෙතන සෝහනේ එල්ලලා තියෙන පෙන්ඩන් එකක් මෙයා දකිනවා මේ පෙන්ඩන් එකේ ගහලා තියෙන්නේ 284 කියලා ඒ වගේම ග්‍රීක දාර්ශනිකයෙක්ගේ මෝඩකුත් මේ පෙන්ඩන් එකේ තියෙනවා ඩිමෙට්‍රියන් ඊට පස්සේ වටපිට බල රෑ වෙනකන් මේ සෝහන ගාවට වෙලා ඉන්නවා හරියටම මධ්‍යම රාත්‍රිය වෙද්දී උඩයක් දාගත්ත පුද්ගලෙක් මෙතෙන්ට එන විදිය ඩිමෙට්‍රියන් බලාගෙන ඉන්නවා මෙතෙන්ට ආපු මේ
පුද්ගලයා මෙයා ගාව තිබ්බ අර වගේම පෙන්ඩන් එක මේ සෝන් කොතේ රඳවලා මෙතනින් පිටත් වෙන්න තමයි ලෑස්ති වෙන්නේ. ඩිමිට්‍රියන් දැනගෙන හිටියා අනිවාර්යයෙන්ම පලිගැනීම සිද්ධ කරාට පස්සේ පලිගැනීම කරපු පුද්ගලයා මෙතෙන්ට ඇවිල්ලා ගේ පලිගැනීම අවසන් කරයි කියලා. ඉතින් ඩිමිට්‍රියන් ඒක තමයි මෙතෙන්ට ආවේ. ඩිමිට්‍රියන් ඊට පස්සේ මෙතනින් එළියට එනවා. ඔයා කවුද? ඩිමිට්‍රියන් මෙතනදී මේ පුද්ගලයාගෙන් අහනවා. මේ ආපු පුද්ගලයා ගාව තිබ්බ පෙන්ඩන් එකේ තියෙන්නේ 220 කියන නම්බර් එක. මේ පුද්ගලයා වෙන කවුරුත් නෙමෙයි. මේ තමයි ක්ලියොන්ගේ හොඳම යාළුවා. එදා බර්ත්ඩේ පාටි එකේදී මෙයාත් එක්කලා එකට හිටපු ඩිනායි කියලා හඳුන්වන කාන්තාව. අපිට බලාගන්න පුළුවන් වෙනවා ඔන්න මූවි එක පටන් ගද්දිම පෙන්නපු සිදුවීම. මේක මෙතෙන්ට ලින්ක් වෙනවා. මූවි එක පටන් ගද්දිම අපිට 1900 ගණන් වල බර්ත්ඩේ පාටි එකක් බලා ගන්න පුළුවන් උනේ. අර 100 කෙනෙක් පෙන්ඩන් එකක් එයාගේ දුවට දුන්නේ. ඒ ගෑනලා මම වෙන කවුරුත් නෙමෙයි. එයා තමයි ඩිනායි කියලා කියන්නේ. මතකද 100 මුලින්ම කිව්වා මම ඔයාලට පෙන්ඩන් දෙකක් දෙනවා. එකක් ඔයාලට විශ්වාසවන්ත වගේ හොඳම යාළුවට කවදා හරි දවසක ලබා දෙන්න කියලා. 100 මෙතනින් තවත් පෙන්ඩන් එකක් ඩිනායිට දුන්නේ. ඩිනායි ඊට පස්සේ මේක මෙයාගේ හොඳම යාළුවා වෙච්ච ක්ලියෝන්ට ලබා දෙනවා. ඩිනායිගේ 100 ගණිතය සම්බන්ධ මහාචාර්යවරයෙක්. ඒ වගේ මෙයාගේ පවුලේ හැමෝටම අසාමාන්‍ය ගණිත දැනුමක් තිබිලා තියෙනවා. ඉතින් මේ ආభాෂයත් එක්කලා ඩිනායි කියලා කියන්නේ මේ වගේ ගණිතය සම්බන්ධයෙන් ලොකු දැනුමක් තියෙන පුද්ගලෙක් බවට පත් වෙලා තියෙනවා. මෙයා ගණිතය සම්බන්ධයෙන් ගොඩක් දේවල් පස්සේ ඉගෙනගෙනත් තියෙනවා. 100 තමයි මේ පළවෙනි රටාව ඩිනායිට කියලා දීලා තියෙන්නේ. ක්ලියෝන් කියන්නේ මගේ හොඳම යාළුවා. එයා මගේ රටාවටම ගැලපෙන තවත් රටාවක්. අපි දෙන්න එකට ටැලි වුණා. ඒත් එයාව අසාධාරණ විදිහට මේ ලෝකෙන් අයින් කරලා දැම්මා. මට ඒකට පරිගන්න ඕනේ වුණා. ඉතින් මම රටාව දිගටම කන්ටිනියු කරා. ඩිනායි මේ විදිහේ කතාවක් තමයි අපේ ඩිම්ට කියන්නේ. ඩිම් මේ වෙලාවේදී ඩිනායිට කියනවා මිනිස්සු කරන වැරදි වලට දඬුවම් දෙන්න තමුන් දෙවියන් වහන්සේ නෙමෙයි කියලා. ඔව් දෙවියන් වහන්සේ අපිට හැමදේම කරලා දෙන්නේ නැතුව ඇති. එයා සමහර දේවල් අපිට කරන්න කියලා පවරනවා. මේම කියන ඩිනායි ඩිම්ව සත පහකට ගණන් ගන්නේ නැතුව මෙතනින් පිටත් වෙලා යනවා. ඉතින් එකට ඉස්කෝලේ ගියපු, එකට කැම්පස් එකට ගියපු, එකට මහාචාර්ය උපාධිය හදාරන්න තීරණය කරපු, අවාසනාවන්ත විදිහට මිය ගියපු තමන්ගේ යාළුවට සාධාරණේ ඉෂ්ට කරන්න තමයි ඩිනායි මේ ඝාතන සියල්ලම සිද්ධ කරලා තියෙන්නේ. ඩිම් මේක දිහා බලාගෙන ඉඳලා මෙතනින් පිටත් වෙනවා. එදා රෑ ඩිම් යාගේ ජීවිතේ තවත් වැදගත් තීරණයක්, විශේෂ තීරණයක් අරගන්නවා. හොස්පිටල් එකේ ඇඳට වෙලා කිසිම සිහියක් පතන්න නැතුව දුක් විඳින තාත්තගේ ජීවිතය අවසන් කරන්න ඩිම් වෛද්‍යවරුන්ට මේ වෙලාවේදී අවසර දෙනවා. මැෂින්ස් ඔක්කොම අයින් කරනවා. ඩිම්ට ගොඩක් දුකයි. ඒ තාත්තා ඉන්න එක තවත් ලොකු දුකක් විතරයි කියලා තේරුම් ගන්න ඩිම් තාත්තව අන්තිම වතාවට සිපගෙන එයාගේ මැෂින්ස් ඔක්කොම ටික අයින් කරනවා. පහුවද උදේ පුරුදු විදිහටම කැම්පස් එකට ගියාට පස්සේ ඔන්න චාන්සලර් වෙනත් කැම්පස් එකක ඉන්න මහාචාර්යවරියකගෙන් ඩිමිට්‍රියන්ට හම්බ වෙලා තියෙන ලියුමක් මේ වෙලාවේදී ලබා දෙනවා. ඩිමිට්‍රියන් ගිහිල්ලා මේක කඩනවා. මේකේ තියෙන්නේ පෙන්ඩන් එකක්. ඒකේ තියෙන්නේ 1.210 කියන නම්බර් එක. ඒ වගේ මේකට ටැලි වෙන 1.184 කියන නම්බර් එකක්. මේකේ ලියලා තියෙනවා. මේ සියලුම දේවල් පොලිසියට කිව්වේ නැති එකට ඔයාලට ගොඩක් ස්තුතියි. මහාචාර්ය ඩිනායි. මෙන්න මේ විදිහේ ලියුමක් තමයි ඔන්න අපේ ඩිමිට්‍රියන්ට හම්බ වෙලා තියෙන්නේ. ඩිමිට්‍රියන් ඊට පස්සේ මේ රූම් එකෙන් එළියට යනවා. එළියට යද්දී අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඩිනායි වගේම ක්ලියෝ පොඩි කාලේ එකට අරගත්තේ ෆොටෝ එකක්. මේගේ අපරාධ සටහනේ අන්තිමටම සම්බන්ධ කරලා තියෙන විදිය. ඉතින් අපරාධ විද්‍යාව සම්බන්ධයෙන් මහාචාර්ය විද්වරයෙක් විදියට කටයුතු කරන මේ පුද්ගලයාට අන්තිමට මේ අපරාධය විසඳ ගන්න පුළුවන් වෙනවා. ඒත් ඒක ගැන පොලිසියට නම් කියන්නේ නැහැ. කොහොමද මූවි එක? මූවි එක ගැන වගේ අදහස් අනිවාර්යෙන්ම කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. මේ විදිහේ තවත් අලුත්ම මූවි එකකින් ඉක්මනින්ම හම්බ වෙන බලාපොරොත්තු වෙන මං අතර ගිහින් එන්න. මේක බලපු ඔයාට good luck.